And now, live at 10:30. ආයුබෝවන් දවස උණුසුම් කළ පුවත් රසක් සමගින් අදත් සෝදානම් ලයිව් ඇට් 10:30 ආරම්භ කරන්න. මම මුදිත විජේසුන්දර. මම ඉෂාරා සමරසිංහ. මුලින්ම බලමු ප්‍රධාන පුවත් සිරස්තල. හෙරොයින් සැකකරුවන් දෙදෙනෙක් කොස්කම පොලිස් සිර මැදිරියෙන් පැන යති. මෙරට අධ්‍යාපනය වෙනස් විය යුතු බව ජනපති කියයි. අධි තාක්ෂණික ලෝකය දරුවන්ට ජය ගැනීම සඳහා අපේ අධ්‍යාපන ක්‍රමවල වෙනසක් ඉතාමත්ම අවශ්‍යයි. වෙනස් විය යුතු තවත් ක්ෂේත්‍රයක් ගැන අගමැති කියයි. ගොවිතැන දියුණු කරන ගමන් දැන් අපිට තියෙන්නේ අලවිය දියුණු කරන්න. එහෙනම් නවීකරණයක් වී ගොවිතැන සිදුවෙන්න ඕනේ. වසර 18කට පසු මුහුදුබඩ දුම්රිය මාර්ගය හෙට සිට දීර්ඝ වෙයි. අධි තාක්ෂණික ලෝකය ජය ගැනීමට දරුවන්ට අධ්‍යාපන ක්‍රමවල වෙනසක් ඇති කළ යුතුයි. ජනාධිපතිවරයා මෙහෙම කිව්වේ ඊයේ වේයන්ගොඩ පැවති උත්සවයකට එක්වෙමින්. 12 වෙනි ජාතික පෝතක බාලදක්ෂ කබෝරිය ඊයේ පැවතුනේ වේයන්ගොඩ සියනෑ ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයේදී. ඒ මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් වසර 3කට වරක් සංවිධානය කරන ජාතික කබෝරිය අපේ උරුමය මෞබිම යන තේමාව යටතේ හෙට දක්වා පැවැත්වෙන ඇති. ඊට පෝතක බාලදක්ෂයින් 7500ක් සහ දකුණු ආසියාතික රටවල් කිහිපයක්ම නියෝජනය කරමින් පෝතක බාලදක්ෂ දරුවන් සහ නායකින් 300 දෙනෙක් එක්ව සිටිනවා. මූලික ප්‍රතිපත්ති මූලධර්මවලට හානියක් නොවන විදියට මේ ව්‍යාපාරය ව්‍යාප්ත කිරීම සඳහා පාසල් දරුවන්ගෙන් 25%ක්වත් බඳවා ගැනීම සඳහා අපි ක්‍රියා කිරීම ඉතාමත් අවශ්‍ය වෙනවා. විශේෂයෙන්ම මම පහුගිය දිනවල ප්‍රකාශ කළ කාරණයක් තමයි මේ රටේ පවත්වන පහේ ශිෂ්‍යත්ව විභාගය පිළිබඳව. මේ අවුරුදු 7ත් 11ත් 4 දරුවෝ තමයි පහේ ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටින්නේ. මේ රටේ නිදහස් අධ්‍යාපනය ඉතාමත් විශිෂ්ටයි. ලෝකයේ කිසියම් උගතුන්ට නොදෙවෙනි ශ්‍රී ලාංකික විද්වතුන් සහ උගතුන් බිහිවෙන්නට ප්‍රධාන වශයෙන්ම හේතුනේ නිදහස් අධ්‍යාපනය. ඒ නිදහස් අධ්‍යාපනයේ ඒ තිබෙන්නා වූ වැදගත්කම ගුණාත්මකභාවය සහ උසස් ප්‍රමිතියත් සමග විශේෂයෙන්ම දරුවන්ගේ සිතුම් පැතුම් ආකල්ප තේරුම් අරගෙන අධි තාක්ෂණික ලෝකය දරුවන්ට ජය ගැනීම සඳහා අපේ අධ්‍යාපන ක්‍රමවල වෙනසක් ඉතාමත්ම අවශ්‍යයි. වී අලවිය දියුණු කිරීමට අලුත් වැඩසටහනක් සකස් කළ යුතුයි වගේම වී ගොවිතැන නවීකරණය කළ යුතුයි. අගමැතිතුමා අද මේ කතාව කිව්වේ අනුරාධපුරයේදී පැවති උත්සවයකට එක්වෙමින්. අනුරාධපුර ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ ආසන්නයේ හෙළබුජුන් හලක් ඉදිකිරීම සඳහා අද මුල්ගල තිබුණා. ඒ අග්‍රාමාත්‍යතුමන්ගේ ප්‍රධානත්වයෙන් ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ වැඳපුදා ගැනීමට එන සදහැවතුන්ගේ පහසුව සඳහා කෘෂිකර්ම අමාත්‍යංශය මෙම හෙළබුජුන් හල ඉදිකරනවා. මේ අතර ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ වෙනුවෙන් වාර්ෂිකව සංවිධානය කරන අලුත් සහල් මංගල්‍ය අද පැවැත්වුණේ ජනාධිපතිතුමන්ගේ සහ අග්‍රාමාත්‍යතුමන්ගේ ප්‍රධානත්වයෙන්. 52 වෙනි වතාවට සංවිධානය කරන අලුත් සහල් මංගල්‍ය සංස්කෘතික අංගවලින් සමන්විත පෙරහැරකින්ද සමන්විත වුණා. අපේ ජීවිතය රඳා පැවැත්වේ සාර්ථක වී ගොවිතැනක. සම්පූර්ණ රජරට සමාජයේදී වී වලින් හැදුනේ. ශිෂ්ටාචාර විතරනේ මේ ආර්ථිකය. ඒවෙන් විශාල ලාභ ලැබුවා. කොච්චර ලාභ ලැබුවද කිව්වොත් රජවරු දෙපාරක් තුන් පාරක් බදු ගත්තා. ඉතින් ඇත්ත වශයෙන්ම දැන් ආණ්ඩුවට දොස් කියන්නේ ඉස්සලා මතක තියාගන්න පරාක්‍රම බහුල රජුලත් වැට් දැම්මා කියලා. විශේෂයෙන්ම ගිය කන්න කීපය තුල නියඟේ නිසා මේ පළාත් ගණනාවකට ගොවිතැන් කරන්න අවස්ථාව ලැබුණේ. දෙවියන්ට පින් දෙන්න මේ සැරේ අස්වැන්න මෙට්‍රික් ටන් 130යි. ලංකාවේ වැඩි මස්වැන්නක් ලබා ගත්තේ කන්නකට මේ අවුරුද්ද කියලා මම කියන්න කැමතියි. ඒ අපි ගත්ත පියවර නිසා. ඒක නිසා අපි දෙවියන්ට පින් දෙනවා වාගේම මේ වගා කරපු ගොවින්ටත් පින් දෙන්න ඕනේ. ගොවිතැන දියුණු කරන ගමන් දැන් අපිට තියෙන්නේ අලවිය දියුණු කරන්න. එතන ගොවියට අවාසියක් තියෙනවා. ඒක නැති කරගෙන අලුත් වැඩසටහනක් ක්‍රියාත්මක කරන්න අපි ඉන්නවා. එහෙනම් නවීකරණයක් වී ගොවිතැනෙත් සිදුවෙන්න ඕනේ. ඒකට දැන් ආණ්ඩුවේ අවධානය යොමු වෙලා තියෙනවා කියලා මම කියන්න කැමතියි. අයවැය ඡන්ද විමසීමේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අනුගමනය කළ ක්‍රියාපිළිවෙත වක්‍රාකාරයෙන් ආණ්ඩුවට සහය පළ කිරීමක් බව හිටපු ජනාධිපති විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ මහතා මෙම අදහස් පළ කළේ අද කුරුණෑගල ප්‍රදේශයේ පැවති උත්සවයකින් අනතුරුවයි. කුරුණෑගල නගරයේ පෙරකුම්බා වීදියේ නව ව්‍යාපාරික ස්ථානයක් විවෘත කිරීම අද හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. උත්සවයෙන් අනතුරුව හිටපු ජනාධිපතිතුමා අයවැය සම්බන්ධයෙන් අදහස් පළ කළා.
අපි වෞතුරයක් ගන්න බලනවා කියලා කිව්වා. ඒ වගේම අපි අයවැයෙන් තුනින් එකක් පරාද කරපු මිච්ච මතක තියාගන්න. මුළු අයවැයෙන්ම තුනින් එකක් පැරද්දුවා. අමාත්‍යංශ දෙකක් පැරද්දුවා. පරද්දලා පෙන්නුව ආණ්ඩුවට රතු එළියක්. නෑ තාම අපි තීන්දුව කළා නෑනේ. අපි ජනාධිපතිවරයයි අපි ඔක්කොම කවු වෙලා සාකච්ඡා කරලා අපි ධ්‍යාන අපේක්ෂකයා අනිවාර්යයෙන්ම දිනන අපේක්ෂකයා. අපි ජනතාවගෙන් අහනවා. දැන් ජනතාවගෙන් මම රටවටේ යනවා අපි පුරපැසිභාවයක් නැත්ත ඉල්ලන්න බෑනි. ඔව් ඒක දෙකම තියෙනවා ඉල්ලන්න බෑ කාට වුණා. වක්‍ර විදියේ සහයෝගයක් පැහැදිලිද? දැන් අපි කතා කරන ඕනේ, සාකච්ඡාව යනවනේ. මෙරට දුම්රිය ඉතිහාසයේ නව පරිච්ඡේදයක් සනිටුහන් කරමින් මාතර සිට බෙලි අත්ත දක්වා ඉදි කළ නව දුම්රිය මාර්ගය හෙට සිට ජනතා අයිතියට පත්වනවා. මෙරට දිගම දුම්රිය උමන් මාර්ගය ඇතුළු විශේෂතා රැසකින් මෙම දුම්රිය මාර්ගය සමන්විතයි. දුම්රිය දහවනය සම්බන්ධයෙන් අපේ රටේ ජනතාවට පළමුවරට අත්විඳිනට අවස්ථාව උදා වුණේ බ්‍රිතාන්‍ය පාලන සමයේදී. 1864 වසරේදී ආරම්භ වුණු මෙරට පළමු දුම්රිය දහවනය කොළඹ සිට අඹේපුස්ස දක්වා පමණක් සීමා වුණා. එන අනතුරුව ප්‍රධාන මාර්ග කිහිපයක් ඔස්සේ දුම්රිය දහවනය ආරම්භ කෙරුණු අතර මුහුදුබඩ දුම්රිය මාර්ගය ඉදි කෙරුණේ 1895 වසරේදී. මෑතක වනතුරුම මුහුදුබඩ දුම්රිය මාර්ගය මාතර දක්වා පමණක් සීමා වී තිබූ අතර එය බෙලියත්ත දක්වා දීර්ඝ කිරීම 2013 වසරේදී ආරම්භ කෙරුණා. චීන රජයේ සහයෝගයද ඇතිව ඉදි කළ නව දුම්රිය මාර්ගය සඳහා වැය කළ මුදල ඇමරිකානු ඩොලර් මිලියන 278ක්. වැඩ අවසන් කළ මෙම දුම්රිය මාර්ගයේ අත්හදා බැලීමේ පළමු දුම්රිය දහවනය පසුගිය ජනවාරි මස 6 වෙනිදා සිදු කෙරුණා. කිලෝමීටර් 27කට ආසන දිගකින් යුත් මෙම දුම්රිය මාර්ගය විශේෂතා රැසකින්ද සමන්විතයි. මීටර් 615ක දිගකින් යුත් මෙරට දිගම උමං මාර්ගය, මීටර් 24ක උසකින් යුත් මෙරට උසම දුම්රිය ගුවන් පාලම මෙන්ම කිලෝමීටර් 1 මාර්ග දුරක් කනුමත ඉදිකර ඇති මෙරට දිගම ගොඩබිම් දුම්රිය ගුවන් පාලමටද හිමිකම් කියන්නේ මෙම නව දුම්රිය මාර්ගයයි. එමෙන්ම නිල්වලා ගඟ හරහා ඉදි කළ කිලෝමීටරයක් පමණ දිගකින් යුත් පාලමද මෙම මාර්ගයේ ගමන් ගන්නා බොහෝ දෙනාගේ නෙත් ඇදගන්නා ස්ථානයක්. බිලියත්තේ ඉදි කළ මෙම නව දුම්රිය නැවතුම්පල මෙරට ඉදි කළ විශාලතම දුම්රිය නැවතුම්පල ලෙසද සැලකෙනවා. මෙම නව දුම්රිය මාර්ගය ප්‍රධාන දුම්රිය නැවතුම් ස්ථාන 4කින් සහ උප දුම්රිය ස්ථාන 2කින් සමන්විතයි. හෙට මෙම දුම්රිය මාර්ගය ජනතා අයිතියට පත් කිරීමෙන් පසුව බිලියත්ත දුම්රිය නැවතුම් ස්ථානයේ සිට නව දුම්රිය ගමන්වාර 7ක් දහවනේ කිරීමට මේ වන විට සැලසුම් කර තිබෙනවා. ඉන් එක් දුම්රියක් ගාල්ල දක්වාත්, තවත් දුම්රිය 4ක් මරදාන දක්වාත්, සෙසු දුම්රිය 2 යාපනය සහ වවුනියාව දක්වාත් දහවනේ කිරීමට නියමිතයි. දුම්රිය මගින්ගේ ගමන් පහසුව සඳහා මෙම දුම්රිය මාර්ගය හෙට ජනතා අයිතියට පත් වුවද දුම්රිය රියදුරන් ඇතුළු වෘත්තීය සමිති කිහිපයක් අනිද්දා සිට වැඩවර්ජනයක් ආරම්භ කිරීමටත් මේ වන විට සැලසුම් කර තිබෙනවා. අපි දිගින් දිගටම කිව්වා රජයට අමාත්‍ය මණ්ඩලයේ විසින් අනුමත කරපු අපේ වැටුප්තලයේ වහාම කියාත්මක් කරන්න කියලා. නමුත් මේක දැනට තාවකාලිකව නවත්තලා තියෙනවා. අපේ වැටුප්තලයේ ලබා නොදී රජය අපිව ගොනාට ඇන්දීමේ කියාවලියක නිරත වෙලා තියෙනවා. ඒ නිසා අපි පැහැදිලිව කියනවා අනිවාර්යෙන් අපි උත්සව සමිති ක්‍රියාමාර්ග නැවත අපි ආරම්භ කරනවා. අපි තීරණය කරා 2019 අප්‍රේල් මාස 9 වෙනි මධ්‍යම රාත්‍රියේ 12 සිට 12 වෙනිදා මධ්‍යම රාත්‍රියේ 12 දක්වා දෙදිනක උත්සව සමිති ක්‍රියාමාර්ගයකට යන වැඩවර්ජනයකට යන්න. අප්‍රේල් 10 වනදා රාත්‍රියෙන් පසු විදුලිය කැපීමක් සිදු නොකරන බව රවි කරුණානායක ඇමතිතුමා කියනවා. ඇමතිතුමාගේ මේ කතාවට පක්ෂව හා විපක්ෂව දේශපාලන නියෝජිතයින් දැක් වූ අදහස් දකිමු කියන කතා තුළින්. අපි අප්‍රේල් මාසයේ 10 වෙනිදා රෑ විදුලිය ඇනවිටුවට පස්සේ ආයිත් සදාකල්ම මේ රටේ ඇති නොවන විදිහට කටයුතු කරනවා. ඕන තරම් ලයිට් දීලා අපි මේ ප්‍රශ්නය සම්පූර්ණයෙන් විසඳන් තමයි කටයුතු කරගෙන යන්නේ. 10 වෙනිදා පස්සේ විදුලි කප්පාදුවක් වෙන්නේ නැහැ කියන්නේ අධික මිලට වෙලදී ගත්තොත්. ඉතින් රුපියල් 30කට ගත්තොත් මිනිසුන්ට ඒක අල්ලන්න තව බද්දක් 10යි. රුපියල් 30ක විතර මිලකට විදුලිය එකක ලබා දෙන එකක තමයි පළවලා තිනවා. කාලවකවනුවක් නොමැතිව. එහෙම බැලුවම අනිවාර්යයෙන්ම 10 වෙනිදා පස්සේ එහෙම තත්ත්වයක් ඇති වෙන්නේ නැහැ කියන එක මටත් ප්‍රකාශ කරනවා.
කරන්න කියලා තියෙනවා. 10 වෙනිදායින් පස්සේ විදුලි කප්පාදුව නතර කරනවා කියන කාරණාව රටට කියන්න අවශ්‍ය නැහැ. අපි සියලු දෙනාම දන්නවා. 10 වෙනිදා ඉඳලා අපේ රටේ ප්‍රධාන කර්මාන්ත ශාලා ඇතුළු ඒ සියලුම බහුතරයක් ව්‍යාපාරික ආයතන නිවාඩු ලබා දෙන කාල සීමාව. මේ නැවත විදුලි කප්පාදුව ගැන මතක් වෙන්නේ අප්‍රේල් මාසේ 20 වෙනිදායින් පස්සේ. ඇයි මේ විදුලි අරුත දෙකට අපි මුහුණ දීලා තියෙන්නේ? 6 වෙනිදා ආරම්භ වෙන දිස්ත්‍රික්ක දෙකක දෙන්නේ තමයි අමාත්‍යවරු විදියට වැඩ කටයුතු කරේ. විදුලි බල මණ්ඩලයේ සේවකයේ පුරවනකොට අනිත් පැත්තෙන් මෙගාපෝට් ප්‍රමාණයෙන් පුරවන්නට කටයුතු කරන්නේ. මෙන්න මේ ප්‍රශ්නෙට අද කොහෙවත් ඉන්න රවි කර්ණනායක මැතිතුමාට බණු 100 සිද්ධ වෙලා තිනවා. මුත්තුසන් වරුසාව එනවා, උමුතුසන් වරුසාව එනවා. තෙමින අයේ මහා වැස්සට සිහි විකල් වී පරල වෙනවා. පිස්සන් රජ වුණත් එකයි, රජුන් පිස්සු වුණත් එකයි. කාගේ ගෑනු කාට ගියත් අපේ නමට ලැබෙයි ළමයි කියලා තමයි උමුතුසන් වරුසාව කිව්. ඉතින් දැන් මේක හන්ද ඒක මගෙන් අහන්න එපා. උමුතුසන් වරුසාවට අහුවෙලා ඉන්න. තවත් පුවත් දකින්නට කලින් ලැබමු කෙටි විරාමයක්. ඒ පුවතත් සමගින් අදට අප ලයිව් ඇට් 10:30 තුලින් සමුගන්නවා. යලිත් හෙට උදෑසන අද දවසින් මුණගැසෙමු. ඔබට සුබ රාත්‍රියක්.